ආයිබං පිළිගන්නවා RUKA vlog YouTube channel එකට. අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියන්න හදන්නේ මෙන්න මේ අපේ plug base එක කොහොමද මෙන්න මේ plug base එකට මාරු කරගන්නේ කියලා. මොකද මේ plug base එක පොඩ්ඩක් damage වෙලා තිනවා. පොඩ්ඩක් මේක පුපුරලා වගේ තිනවා. ඒකයි මේක මාරු කරන්න හදන්නේ. ඉතින් මේ plug base එක මාරු කරද්දී ඔයගොල්ලෝ දැනගත යුතු විශේෂ කරුණු වගේක් තියෙනවා. අන්න ඒ ටික ඔයගොල්ලන්ට කියන්න ඕනිද තමයි අද මම මේ වීඩියෝ එක අරගෙන ආවේ. එහෙනම් අපි intro එකට ගිහිල්ලා මේ වීඩියෝ එක කන්ටිනියු කරන් යමු. You can learn about engineering and agriculture through this channel. හොඳයි එහෙනම් අපි මුලින්ම මේ plug base එක අපි ගලවගෙන ඉමු. මේ plug base එක ගලවද්දී මෙන්න මෙතන knobs වගේක් තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ knobs වගේක් තියෙන්නේ. මේකේ knobs ටික නැහැ. මම පෙන්නන්න knob එකක් කොහොමද ගලව ගන්න කියලා. මෙන්න මෙහෙම knob එක තියෙන්නේ. සාමාන්‍යයෙන් සමහරක් ඒවා ගලවන්න ගියාම මේ knobs සවුත් වෙනවා ඩැමේජ් වෙනවා. ඉතින් මේ knob එකක් ගලව ගන්න කොහොමද කියලා මුලින්ම මම ඔයාලට පෙන්නන්නම්. මේ knob එක ගලවන්න යද්දී අපි මේකට පාවිච්චි කරන්න ඕනේ තියුණු මොකක් හරි උපකරණයක්. ඒ කියන්නේ පිහියක් එහෙම නැත්නම් පේපර් කටර් එකක්. මෙන්න මේකේ ටෙස්ටර් එකක් පාවිච්චි කරලා සමහරක් වෙලාවට මේ knob එක ඩැමේජ් වෙන්න පුළුවන්, ඇතුළට යන්න පුළුවන්. මොකද මේ ටෙස්ටර් වල තියෙන මෙන්න මේ තුඩ සාමාන්‍යයක් මහතයි වලට පේනවා. ඉතින් මහතයි. ඉතින් මේ වගේ තියුණු පිහියක් වගේ දෙයක් පාවිච්චි කරොත් මෙතන තියෙන තුඩ ඉතින් ගොඩාක්ම සියුම් තුඩක් තියෙනවා. ඉතින් ඒකෙන් පහසුවෙන්ම අපිට පුළුවන් මේ තියෙන knob එක ගලව ගන්න. අපි මෙන්න මෙහෙම පොඩ්ඩක් අස්සට දාලා මෙන්න මේ විදිහට පොඩ්ඩක් අස්සට දාලා ඔන්නෝම එළියට තල්ලු කරලා තමයි ගලවන්නේ. දැන් මේ knob එක ටිකක් ඇතුළට ගිහිලා තියෙන්නේ. ඒකත් ලේසියි. මොකද මේ වගේ ටෙස්ටර් එකක් තිබ්බොත් මේ knob එක ගන්න බෑ. තව ටිකක් ඇතුළට ගිහිලා මෙතන මේ ඩැමේජ් වෙන්න පුළුවන්. මේ අපි මම කරලා පෙන්නන්නම්. මේ ටිකක් තවත් මේ knob එක ඇතුළට යනවා. මොකද මෙතන තියෙන තුඩ මහත නිසා. මෙයාට පේනවා මහතයි. මම කලින් පෙන්නුවා. ඉතින් මේ පිහියක් වගේ දෙයක් සාමාන්‍යයෙන් මේක ඇතුළට දාන්න පුළුවන්. මම අරන් පෙන්නන්නම්. චුට්ටක් එකපාරව මෙන්න මේ මස්තර දාලා මේ වගේ පොඩ්ඩක් ලිවර් කරන්න පුළුවන් එළියට දැක්කනේ. එතකොට පහසුවෙන් මේ knob එක ගලවන්න පුළුවන්. ඔයාලගේ knob එකක් ඇතුළට ගිහිලා තිබ්බේ ඒත් මේ පිහිදුර නිසා පහසුවෙන්ම ගලවන්න පුළුවන් වුණා. ඔයාලට පිහිදුරක් ඒ වගේම පේපර් කටර් එකක් පාවිච්චි කරලා මේ knob එක ගලව ගන්න පුළුවන්. ගොඩක් අය මේ knob එක ගලවන්න කියලා තමයි මේ ස්විච් එක ඩැමේජ් කරගන්නේ. ඒ තමයි පළවෙනි කාරණාව. දැන් ඊට පස්සේ අපි මේ ගලව ගමු. මේ plug base එක මේ විදිහට ගලව ගන්න පුළුවන් අපිට. ඉතින් මේ plug base එක ගලවන්න යද්දී කෝකරත් හොඳයි ගෙදර තියෙන මේ plug base එකට එන බ්‍රේකර් එක ඕෆ් කරගන්න. ඕෆ් කරගෙන ගලවන එක කෝකරත් ඔයගලන්ගේ සේෆ්ටි එකට ඒක බලපානවා. හරි. ඉතින් plug base එකේ යන දේ ගලව ගත්තා. ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ විදියට ඔයාලට පේනවාද මම හිතන්නේ මේ plug base එක සම්බන්ධ වෙලා තියෙන මෙන්න මේ වගේ වයර් තුනකින්. මේ කොළ පාට වයර් එක තමයි earth එක වෙන්නේ. මේ ඉතුරු වයර් දෙක තමයි නියුට්‍රල් එකයි ෆේස් එකයි. අපි මේ වයර් මොනවද කියලා අපි ටෙස්ට් එකෙන් චෙක් කරගමු. ඉතින් මෙතන තියෙන්නේ L කියන එක. මෙතන තියෙන්නේ ඒ කියන්නේ ලයිව් වයර් එක. ලයිව් වයර් තමයි අපි සප්ලයි එක එන්නේ. අපි ටෙස්ට් එකෙන් බලමු සප්ලයි එනවද කියලා. මේ වීඩියෝ එක බලන් යද්දි වීඩියෝ එක හොඳයි කියලා හිතුනොත් වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. මොකද ඔයාලා මේ වීඩියෝ එකට ලයික් එකක් දැම්මොත් තමයි YouTube එකෙන් මේ වීඩියෝ එක තව කෙනෙක්ට බලන්න රෙකමන්ඩ් කරන්නේ. ඒක නිසා අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයා මේ channel එක දැනටම subscribe කරලා නැත්නම් subscribe කරලා සහයෝගය ලබා දෙන්න අමතක කරන්න එපා. ඔයාලට පේනවා ඇති මේ ටෙස්ට් එකේ පත් වෙනවා. ඒ කියන්නේ මේකේ තමයි ලයිව් වයර් එක. ඉතින් ටෙස්ට් එකේ පත් වෙනවා. අපි නියුට්‍රල් එකට දාලා බලමු. නියුට්‍රල් එකේ එහෙම ලයිට් එකක් පත් වෙන්නේ නැහැ. හරි. එතන මේ ලයිව් වයර් එක මේක ගත් එක. හරි අපි දැන් මේක ගලව ගමු. ඉතින් ඕගොල්ලෝ මේක කරනවා නම් මේක පවර් ඕෆ් කරගන්න. ඉතින් කෝකටත් මම දැන් මෙතනින් පවර් ඕෆ් කරගන්න. මොකද කෝකටත් සේෆ්ටියට හොඳයි මේක පවර් ඕෆ් කරගන්න එක ගෙදර බ්‍රේකර් එකකින්. මොකද අනතුරක් වුණොත් එහෙම අපිට ඒක මොන වෙලාවෙද කියන්න බෑ. කොච්චර දෙයක් දැනගත්තත් රන්ටකත් එක්ක වැඩ කරද්දී අනිවාර්යෙන් පවර් ඕෆ් කරගෙන කරන්න ඕගොල්ලෝ මතක තියාගන්න ඕනේ. හරි මම දැන් මේ plug base එකට එන පවර් එක ඕෆ් කරගත්තා. දැන් බලමු පවර් එක ඕෆ් කරාද කියලා. කලින් මෙන්න මේකේ තමයි කරන්ට් එක ආවේ. දැන්
කරන්ට් එක එන්නේ මම බ්‍රේකර් ඔෆ් කරගෙන තියෙන්නේ. හරි අපි දැන් මේක හරියටම මාරු කරගමු. එතන මේ විදිහට අපේ වයර් ටික ගලව ගන්නවා. ඕනම දෙයක් ගලවද්දී අපි මුලින්ම ගලවන්නේ live and neutral wire. අන්තිමට තමයි අපි එර්ත් එක ගලව ගන්නෙ. හරි අපි දැන් වයර් ටික ගලව ගත්තා. අපි දැන් අපේ මේ අලුත් ප්ලග් බේස් එකට මේ වයර් ටික අමුණගමු. කලින් මෙන්න මේ වයර් එකේ තමයි අපි ලයිව් එක ආවේ. මේක නියුට්‍රල් එක. මේක තමයි එර්ත් එක. ඉතින් මේකෙත් එහෙමයි ඔයාලට පේනවා ඇත්තේ මම පේනවා ලං කරලා. මෙන්න මෙතන තියෙනවා L කියලා ගහලා මෙන්න මෙතන තියෙන L කියලා ගහලා මේ L කියලා ගහලා තියෙන තැන තමයි අපේ ලයිව් වයර් එක දෙන්නේ. ඒ කියන්නේ පේස් වයර් එක දෙන්නේ මෙතනට. මෙතන තියෙනවා N කියලා ගහලා මේ නියුට්‍රල් වයර් එක දෙන්නේ මෙන්න මෙතනට. මෙතන උඩින් තියෙනවා E කියලා ගහලා ඔයාලට පේනවා ඇති E කියලා ගහලා තියෙනවා. මෙන්න මේ earth වයර් එක දෙන්නේ මෙන්න මෙතනට. අපි දැන් ඒ කියපු විදිහට මේකට අපේ වයර් ටික අමුණගමු. අපි මුලින්ම අමුණගමු earth එක. මේ ගෑනේ බුරුල් කරලා මේ වයර් ගලව ගත්තට පස්සේ මේ වයර් එකට වදින්න දෙන්න එපා. පවර් ඔෆ් කරගත්තත් එහෙම වයර් ටික එකට ගෑවෙන්න දෙන්න එපා. මොකද සමහරක් වෙලාවට ගෙදර ට්‍රිප් ස්විච් එක ඔෆ් වෙන්න පුළුවන් නියුට්‍රල් එකෙත් මේ earth එක ගෑවුනහම. හරි අපි මේ මෙන්න මේ විදිහට අපි මුලින්ම earth එක සම්බන්ධ කරගන්නවා. අනේ බුරුල්ලා මදි වගේ. තව ටිකක් බුරුල් කරගමු. හරි. මෙන්න මෙහෙම අපි earth එක සම්බන්ධ කරගන්නවා. හොඳට තද කරගන්න ඕනේ. බුරුල් වලට තියාගන්න එපා. එතකොට ලූස් කනෙක්ෂන් එන්න පුළුවන්. මෙන්න මේ වයර් එක තමයි අපේ පේස් එක ආවේ. මෙන්න මෙතන තමයි ලයිව් එක තියෙන්නේ. අපි L එක මෙන්න මේක තමයි L කියන ඇනේ. මෙන්න මෙතන තියෙන්නේ නියුට්‍රල් N කියන ඇනේ. මේ දෙකම බුරුල් කරගත්තා. L කියන තැනට අපේ මෙන්න මේ ලයිව් වයර් එක දාගන්නවා. මොකද L කියන තැනට අනිවාර්යෙන් මේ ලයිව් වයර් එක සම්බන්ධ කරගන්නේ ඇයි කියලා ඔයගොල්ලෝ දන්නවද? මොකද මේකේ L කියන තැනින් තමයි මේ ප්ලග් බේස් එකේ තියෙන ස්විච් එක සම්බන්ධ වෙන්නේ. ස්විච් එක ඔන් ඔෆ් කරාම ලයිව් වයර් එක කට් ඔෆ් වෙන්න තමයි L කියන තැනට අපි ලයිව් වයර් එක දෙන්නේ. මොකද අපි මේ ස්විච් එක ඔෆ් කරාම කාටත් කරන්ට් එක වදින්න නැති වෙන්නේ පවර් එක ඔෆ් වෙන්නේ L කියන එකට ලයිව් වයර් එක සම්බන්ධ වුණොත් විතරයි. මොකද මේ ලයිව් වයර් එකට තමයි අපි මේ ප්ලග් බේස් එකේ මෙන්න මේ ස්විච් එක සම්බන්ධ වෙලා තියෙන්නේ. ඉතින් මොකද ඉතින් වීඩියෝ එක ගැන වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. මොකද ඕගොල්ලෝ මේ වීඩියෝ එකට ලයික් එකක් දැම්මොත් තමයි YouTube එකෙන් මේ වීඩියෝ එක තව කෙනෙක්ට බලන්න රෙකමන්ඩ් කරන්නේ. ඒක නිසා අනිවාර්යයෙන්ම ලයික් එකක් දාගෙන යන්න. ඒ වගේම දැනටමත් ඔයා මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා අපිට සහයෝගය ලබා දෙන්න අමතක කරන්න එපා. ඒ කියන්නේ මේ ලයිව් වයර් එක ඇවිල්ලා මේ ස්විච් එක හරහා තමයි මෙන්න මේ අපේ ප්ලග් එකට සප්ලයි එක එන්නේ. මොකද ලයිව් කියන එක හරහා ලයිව් කියන එක මේ ස්විච් එක හරහා ඇවිල්ලා එන හින්දා අපි මේ ස්විච් එක ඔන් ඔෆ් කරනකොට මෙතන අපිට ප්ලග් බේස් එකේ ලයිව් එක ඔන් ඔෆ් වෙනවා. ඒක ලයිව් වයර් එක ඔන් ඔෆ් වෙන්නේ මේ ලයිව් එකට හරියට ඒ කියන්නේ මේ L කියන තැනට ලයිව් වයර් දුන්නොත් තමයි. මම ඔයාලට පෙන්නන්නම් ඒක කොහොමද වැඩ කරන්නේ කියලා. හරි මම දැන් මේ ප්ලග් බේස් එකට එන බ්‍රේකර් එක ඔන් කරගත්තා. අපි දැන් බලමු පවර් එක එනවද කියලා. ඔයාලට පේනවා ඇති මෙන්න මේ ටෙස්ට් එකේ පත් වෙනවා මේ ලයිව් කියන එකට තිබ්බොත් තමයි මෙන්න මෙතන ටෙස්ට් එකේ පත් වෙන්නේ. මම මේ නියුට්‍රල් එකට තියලා බලනවා. ටෙස්ට් එකේ පත් වෙන්නේ නැහැ. හරි. දැන් මම පෙන්නන්නම් මේ ලයිව් වයර් එක හරහා තමයි මේ ලයිව් වයර් එක මේ ස්විච් එක කරා ඇවිල්ලා තමයි මේ ප්ලග් බේස් එකට සප්ලයි කරන්නේ. මම ඔයාලට පෙන්නන්නම් ඒක කොහොමද වෙන්නේ කියලා. මම මේ ප්ලග් බේස් එකේ මෙන්න මෙතනට
අපේ ටෙස්ට් එකේ තියලා මම ඔයාලට පෙන්නන්නම්. හරි. දැන් මේ ටෙස්ට් එකේ මම සම්බන්ධ කරගත්තා අපි මේ ප්ලග් එකට. ඔයාලට පේනවා ඇති මේ ස්විච් එක ඔන් ඔෆ් කරනකොට මේ ටෙස්ට් එකේ තියෙන බල්බ් එක ඔන් ඔෆ් වෙනවා. මම හරියට පෙන්නන්නම්. මේ ස්විච් එක ඔන් ඔෆ් කරනකොට මේ ටෙස්ට් එකේ බල්බ් එක පත් වෙනවා. ඒ කියන්නේ මේ ලයිව් එක අපේ මේ දාලා තියෙන ලයිව් වයර් එක ස්විච් එක හරහා ඇවිල්ලා තමයි මෙතන සප්ලයි එක එන්නේ. ඒකින් තමයි මේ විදිහට ඔන් ඔෆ් කරනකොට ලයිට් එක ඔන් ඔෆ් වෙන්නේ. ඒ කියන්නේ මේකේ ලයිව් එක කට් ඔෆ් වෙනවා. හදිස්සියේ හරි අපි මේ වයර් එක මාරු වුණොත් වෙන්නේ කොහොමද කියලා මම ඔයාලට පෙන්නන්නම්. ලයිව් එක නියුට්‍රල් එකටද ඒ කියන්නේ අයු කියන වයර් එක එන් කියන එකට සම්බන්ධ කරොත් ඒ වගේම නියුට්‍රල් වයර් එක ලයිව් එකට සම්බන්ධ කරොත් මොකක්ද වෙන්නේ කියලාත් මම මේකෙම ඔයාලට පෙන්නන්නම්. ඒ කරන්න කලින් අනිවාර්යෙන් මම මේකේ පවර් එක ඔෆ් කරගන්න ඕනේ. හරි මම ආයෙත් මේකේ පවර් එක ඔෆ් කරගත්තා. බලමු පවර් එක ඔෆ් වෙලා තියෙන්නේ කියලා. හරි පවර් එක ඔෆ් වෙලා තියෙන්නේ. දැන් මේක අපි වයර් එක ගලව ගමු. මම මේ වයර් එක ගලවගෙන ලයිව් වයර් එක දානවා මේකේ N කියන ඇනේ තියෙන තැනට. N කියන නියුට්‍රල් වයර් එක දානවා මේකේ ලයිව් කියන ඇනේ තියෙන තැනට. මෙන්න මේ වගේ මේක මාරු කරලා මම පෙන්නන්නම්. මේක මාරු කළා කියලා මේ ප්ලග් එක වැඩ කරනවා. ඒ වුණාට ඒකේ මොකද්ද වෙන හානිය කියලා මම ඔයාලට පෙන්නන්නම්. හරි. සම්බන්ධ කරගත්තා. ඒකත් තද කරගත්තා. හරි. මම දැන් බේකරේ ඔන් කරලා එන්න. දැන් බේකරේ ඔන් කරලා තින්නේ. කලින් මෙන්න මේකේ තමයි අපිට සප්ලයි පෙන්නුවේ. මේකේ පත්තු වෙන්නේ නැහැ. හරි දැන් පේන මෙන්න මේකේ තමයි දැන් සප්ලයි පෙන්වන්නේ. ඒ කියන්නේ N කියන එකේ තමයි සප්ලයි එක පෙන්වන්නේ. දැන් මෙන්න මේ විදිහට සම්බන්ධ කරොත් මොකද්ද වෙන්නේ කියලා ඔයගලන්ට පෙන්වන්නම්. මම ටෙස්ට් එකේ මම දාගන්නවා කලින් වගේම මෙන්න මේ පින් එකට. දැන් මේකේ අපිට සප්ලයි එකක් පෙන්වන්නේ නැහැ මේ ඔන් ඔෆ් කරත් පෙන්වන්නේ නැහැ. මොකද මෙතනට අවිලා තියෙන්නේ අපේ නියුට්‍රල් වයර් එක. ඉතින් නියුට්‍රල් වයර් එක කට් ඔෆ් වුණා කියලා වැඩක් නැහැ අපේ ආරක්ෂාවට. අනිවාර්යෙන් ලයිව් වයර් තමයි කට් ඔෆ් වෙන්න ඕනේ. අපි දැන් බලමු ලයිව් වයර් එක කට් ඔෆ් වෙනවද කියලා. වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. මොකද ඔයා මේ වීඩියෝ එකට ලයික් එකක් දැම්මොත් තමයි YouTube එකෙන් මේ වීඩියෝ එක තව කෙනෙක්ට බලන්න රෙකමන්ඩ් කරන්නේ. ඒක නිසා අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයා මගේ channel එක දැන්ටම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක බලලා subscribe වෙන්නත් අමතක කරන්න එපා. දැන් ලයිව් වයර් එක දැන් ඉන්නේ මෙන්න මේකේ. හරි. මට දැන් පේනවා මේ දැන් මේ වයර් දෙක මාරු කරලා මේ ප්ලග් බේස් එක සම්බන්ධ කරොත් වෙන දේ. මේ ස්විච් එක ඔන් ඔෆ් කරත් ලයිව් එක මෙන්න මේ පැත්තෙන් එනවා. මේක ඕෆ් කරලා තිබ්බොත් නියුට්‍රල් එක එන්නේ නැහැ. හැබැයි ලයිව් එක විතරක් එනවා. දැන් හදිස්සියවත් මේ විදිහට තියෙද්දි අපි මේකට මොකක් හරි උපකරණයක් සම්බන්ධ කරලා පාවිච්චි කරොත් අපි ස්විච් එක ඕෆ් කරා කියලා ඒ උපකරණයට යන සප්ලයි එක නැති වෙන්නේ නැහැ. ඉතින් එහෙම වුණාම සමහරක් වෙලාවට අපිට ඒ උපකරණයෙන් හානියක් වුණත් වෙන්න පුළුවන්. මොකද අපි හිතනවානේ මේ ස්විච් එක ඕෆ් කරලා තියෙන්නේ කියලා. මේ ප්ලග් එක ගාලා ස්විච් එක ඕෆ් කරලා ඒ උපකරණ හදිස්සිය නඩත්තු කටයුත්තක් කරන්න ගියොත් එහෙම අනිවාර්යෙන් අපිට කරන්ට් එක වදින්න පුළුවන්. මොකද මේකේ නියුට්‍රල් පේස් මාරු කරලා හයි කරලා තියෙන්නේ. ඉතින් කට් ඔෆ් වෙන්නේ නියුට්‍රල් එක පේස් එක දිගටම එනවා. මේ ඔන් ඔෆ් කරාට කට් ඔෆ් වෙන්නේ නැහැ. ඉන්න එහෙම තීද්දී වැඩ කරොත් එහෙම අපි මොකක් හරි නඩත්තු කටයුත්තක් කරොත් ඒ උපකරණ එක අපිට අනිවාර්යෙන් කරන්ට් එක වදින්න පුළුවන්. ඉතින් කවදාවත් ඕගොල්ලෝ මෙන්න මේ විදිහට මාරු කරලා හයි කරන්න එපා. මාරු කරලා හයි කරලා කියලා මේ ප්ලග් එක වැඩ කරන්නේ නැත්තේ නෑ. ඒ උපකරණ වැඩ කරනවා. එකම දේ තමයි මේ ලයිව් වයර් එක කට් ඔෆ් වෙන්න දෙක තමයි වෙන්නේ. අපි දැන් ආයි නැවතත් හරි විදිහට මේක සම්බන්ධ කරගමු. නැවතත් අන්තිම පාරටත් මේකේ මම බ්‍රේකර් එක දැන් ඔන් කරගෙන තියෙන්නේ. අපි ආයි බලමු මේක වයර් එක හරියට සම්බන්ධ වෙලා තියෙනවද කියලා. හරි. ලයිව් එකේ පේස් එක එනවා. හරි. මෙතන නියුට්‍රල් වයර් එක. අපි මෙතන බලමු කට් ඔෆ් වෙනවද කියලා. ස්විච් එක ඔෆ් කරා. හරි ස්විච් එක ඔන් කරාම ලයිට් එක පත් වෙනවා. ස්විච් එක ඔෆ් කරලා ලයිට් එක ඔෆ් වෙනවා. හරි. ඔව්. පුතා දැක්කද? ඔව්.
ඔයත් පරිස්සම් වෙන්න ඕනේ මේ ප්ලග් එක වැඩ කරනකොට. හරි. අපි දැන් මේක සම්බන්ධ කරගමු. කලින් වගේම මේ යන දෙක අපි මේකේ දාගන්නවා. යන දෙක දාගනිද්දි අපිට මේකේ සමහර කියලා මෙතන තියෙන ඇනේ වැටෙන හිල පේන්න නැති වෙන්න පුළුවන්. ඉතින් අපිට පුළුවන් මෙන්න මේ විදිහට මුලින්ම ඇන දෙක දාගෙන මේ හිල කෙලින් ඇනේ තියාගෙන තද කරන්න පුළුවන්. ඒක ඇනයක් අපි මුලින්ම තද කරගමු. පොඩ්ඩයි මේක ඔන් කරලාද කියන්නේ තාම? ඔන් කළා තියෙන්නේ. අපි දැන් අල්ලන්නේ නැහැ නේ පුතේ. හරි. මෙන්න මේ විදිහට එක පැත්තක් මුලින්ම පොඩ්ඩක් තද කරගන්නවා. ඊට පස්සේ පොඩ්ඩක් ඉන්න. මොන් කරන්නද? තද කරන්න. තද වුණා අනිත් පැත්ත තද කරන්න. පුතත් ආසයි ගොඩක් මේ වගේ දේවල් කරන්න. හරිද? තද වුණාද? තව පොඩ තද කරන්න. තව ටික. හරි. දැන් හරි. ඇති. තද වුණාද? ඔව්. හරි. ඊට පස්සේ මෙන්න මේ නොබ්ස් ටික අපි මේකට මෙහෙම දා ගන්නවා. මට පුළුවන්. ආ. මේ පැත්තේ. ඔව්. ෂා. හරි. හරි. මං කරා හරියට. හරි. හරි. ඉතින් මේක තමයි වීඩියෝ එක. ඉතින් ප්ලග් එකක් සවි කරන්න ඕන කෙනෙක්ට පුළුවන්. ඉතින් ප්ලග් එක සම්බන්ධ කරද්දී දැනගත යුතු වැදගත්ම කරුණු ටික ඔයගලන්ට කියන්න ඕනේද තමයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතෙනවා නම් මේ වීඩියෝ එකට අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. ඒ වගේම මොන හරි ඔයගලන්ට අදහසක් තියෙනවා නම් පල්ලෙන් කමෙන්ට් එකක් දාලා අපිත් එක්ක කතා කරමු. ඉතින් මේ වීඩියෝ එක තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න මතක කරන්න එපා. ඉතින් මයි channel එක දැනටමත් ඔයගොල්ලෝ subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන අතුපට subscribe කරන්න කියලා subscribe වෙන්න කියලා මම ඔයගොල්ලන්ගෙන් ආදරෙන් ඉල්ලනවා. එහෙනම් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් හැමෝම බලාපොරොත්තු වෙන්න මම මේ සමු ගන්නවා. ඔබ සියලු දෙනාට සුබ දවසක්.